හරි, අපි අද බලමු YouTube එකේ වීඩියෝ වල තියෙන ඔඩියෝ ලේසියෙන්ම ඩවුන්ලෝඩ් කරගන්න විදිය. වැඩි කතා නැතුව එහෙනම් අපි අපේ වීඩියෝ එකට යමු. අද මම ඔයාලට කියා දෙන්නේ කොහොමද මොබයිල් ෆෝන් එකෙන් YouTube වල තියෙන වීඩියෝ වල ඔඩියෝ ගන්න කියලා. මුලින්ම ඔයගොල්ලෝ YouTube app එක ඔන් කරලා අපි බලමු මුලින්ම උදාහරණයක් විදිහට සිංහල songs කියලා ටයිප් කරලා. සිංහල සෝං කිව්වහම මෙන්න මේ විදිහට සර්ච් කරාම මෙන්න මෙහෙම එනවා. එතකොට මේකෙන් ඔයා කැමති වීඩියෝ එකක් අපි බලමු. ඒකේ ඔයාට මෙතනින් ෂෙයා කියන තැනිනුත් ලින්ක් එක කොපි කරගන්න පුළුවන්. ඊට අමතරව මේ ප්ලේ කරලා වීඩියෝ එක මෙන්න මෙතන තියෙන ඊතලේ මම නැත්තම් ෂෙයා එතනින් කොපි ලින්ක් එක කොපි කරගෙන ඔයගොල්ලෝ කෙලින්ම ඔයගොල්ලෝ Chrome web browser එක ඕපන් කරගන්න ඕනේ. ඒකේ ඔයා ටයිප් කරන්න YouTube, මෙන්න මේ විදිහට YouTube convert to MP3 කියලා. එතකොට මෙන්න මේ වගේ වෙබ්සයිට් එකක් එනවා. ඒක ඔයා ක්ලික් කරන්න. එතකොට එතන ඔයා අර කොපි කරගත්තු ලින්ක් එක මෙතනින් පේස්ට් කරන්න. ඊට පස්සේ MP3 කියන එක සිලෙක්ට් කරලා කන්වර්ට් කියන මාක් එක දෙන්න. ඊට පස්සේ මෙන්න මේ විදිහට ඒක ලෝඩ් වෙනවා. ටික වෙලාවකින් මෙන්න මෙහෙම ඩවුන්ලෝඩ් කියලා වැටෙනවා. ඊට පස්සේ ඔයා එතන ඩවුන්ලෝඩ් එක ක්ලික් කරන්න. ඊට පස්සේ උඩින් ඔයගොල්ලන්ට පෙන්නනවා ඒ සෝං එක ඩවුන්ලෝඩ් වෙනවා. ඔයාලට පේනවා ඇති සින්දුව මෙන්න මේ විදිහට ඩවුන්ලෝඩ් වෙනවා. ඊට පස්සේ ඔයගොල්ලෝ ඩවුන්ලෝඩ් වුණාට පස්සේ හරි ඩවුන්ලෝඩ් වුණා කියලා පෙන්වනවා. ඊට පස්සේ ඔයගොල්ලන්ට ප්ලේ කරලා බලන්න පුළුවන් සින්දුව මෙන්න මේ විදිහට.